සුබ දවසක්. ඉතින් ඔයාලා හැමෝටම වැලියබල් එකේ channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක තමයි ඔයා මේක තුලා ඉන්නේ. ඉතින් අද මම ඔයාලට අරගෙන ඇවිල්ලා තිනවා සයිට් එකක් ගැන. මේ සයිට් එක අනිවාර්යයෙන්ම ඔයාලට ගොඩක් වැදගත් වේවි. මොකද මේ වීඩියෝ එක බලන්න ඉවර වෙනකන් හරියට A to Z ඔයාලට රුපියල් 10000ක් අනිවාර්යයෙන්ම හොයාගන්න පුළුවන් මේ වීඩියෝ එක බැලුවොත්. ඉතින් හරියට මේ වීඩියෝ එක බලලා වැඩේ කරගෙන යන්න. මම හැමදාම කියනවා ලේසියෙන් මුදල් හොයන්න පුළුවන් කියලා. නමුත් ඒ හැම එකම මොකක් හරි වැඩක් කරන්න ඕනේ. නමුත් මේකේ අපි කිසිම වැඩක් කරන්න ඕනේ නැහැ. අපි මේ සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඊට පස්සේ අපිට මේ මුදල අපේ අතට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක ගන්නෙ කොහොමද කියන පිළිවෙල මම ඔයාලට හරියට කියලා දෙන්නම්. ඒ හින්දා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. හරියට මේ කියලා දෙන විදියටම මේ වැඩේ හරියට කරගන්න කියලා මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. ඉතින් වැලියබල් එකේ channel එක subscribe කරලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් වැලියබල් එකේ channel එක subscribe කරලා bell icon එක ඕල් දාලා තියාගන්න. මොකද channel එකෙන් ගේන ඊළඟට e-money videos හැම වීඩියෝ එකක්ම වගේ එතකොට ඔයා ගාවටම notification මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ වීඩියෝස් වල ඔයාලට අනිවාර්යයෙන්ම ගන්න දෙයක් තියේවි. දෙයක් මුදලක් හම්බ කරගන්න පුළුවන් දෙයක් මම කරලා තියෙනවා ඔයගොල්ලන්ගේ කැපෙන data වලට. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ බලලා වැඩි පටන් ගන්න කියලා ආරාධනා කරනවා. ඉතින් වැඩි කතා බහ නැතුව අද අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු ඔයාලත් බලාගෙන ඇත්තේ මොකක්ද මේ අද රුපියල් 10000ක් හොයාගන්න පුළුවන් විදිය කියලා. හරි. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. හරි. ඉතින් අද අපි කතා කරන්න යන සයිට් එක තමයි මෙන්න මේ තියෙන swaptobe කියලා. හරිද? ඉතින් swaptobe කියලා. හරිද? ඉතින් පල්ලෙහා description එකේ මේකට එන්න පුළුවන් link එක තියෙනවා. ඉතින් ඒ හින්දා ඒ link එකෙන් ඇවිල්ලා ඔයාලට මේක register වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම කියන්නම් මේ සයිට් එකෙන් මොකක්ද මේ සයිට් එක කියලා. ඉතින් මම cryptocurrency ගැන වීඩියෝ series එකක් අරගෙන ආවා. ඔයාලට පුළුවන් channel එකට ගියොත් මෙන්න මේ විදිහට බලා ගන්න. channel එකේ මම කරලා තියෙනවා මෙන්න මෙතන මේ අන්තිමට දාලා තියෙන වීඩියෝ එකට පල්ලෙහා වීඩියෝස් තුනම cryptocurrency ගැන වෙනම playlist එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒක බලලා වැඩේ ඉගෙන ගන්න කොහොමද කරගන්නේ කියලා. ඉතින් cryptocurrency ඔයාලා මම කියලා දෙන්න තියෙනවා Binance exchange එක. ඉතින් අන්න ඒ වගේම exchange එකක් තමයි මෙන්න මේ අලුතෙන් ආපු swaptobe කියන්නේ. හරිද? ඉතින් මේ swaptobe කියන වෙබ්සයිට් එකේ වගේම exchange එක මේකයි මෙයාලා අපිට මුදල් ගෙවන්න කියලා මම ඔයගොල්ලන්ට මුලින්ම කියලා දෙන්නම්. මොකද මේ සයිට් එක අලුතෙන් ආපු සයිට් එකක්. මේගොල්ලොන්ගෙත් වෙනම coin එකක් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ මේ සයිට් එක සහ ඒ coin එක විශේෂයෙන්ම coin එකට වැඩිය සයිට් එක ප්‍රොමෝට් කරගන්න තමයි මේ වගේ දීමනාවක් දීලා තින්නේ. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හම්බ වේවි. ඉතින් මම මේ කියන පිළිවෙලට මේක ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම කරගන්න කියලා මම මතක් කරනවා. හරිද? ඉතින් ඕගොල්ලෝ මුලින්ම මේ සයිට් එකට ආවට පස්සේ මේක වැඩක් නැහැ. හරි. ඊට පස්සේ මුලින්ම ඔයා මේ සයිට් එකට ආවට පස්සේ ඔයා කරගන්න ඕනේ මෙතන user name එකක් ගහන්න ඕනේ. හරිද? ඉතින් user name එක කියන්නේ පල්ලෙහා description එකේ link එක තියෙනවා. ඒ වගේම පළවෙනි comment එකේ link එක තියෙනවා. මේ වගේ site තුනක් තියෙනවා මම දැක්ක විදියට. ඉතින් ඒ හින්දා ඒවත් එක්ක ඔයාලට මග ඇරෙන්නත් පුළුවන්, පැටලෙන්නත් පුළුවන් site එක. ඒ හින්දා මේ link එකෙන් එන්න පල්ලෙහා description එකේ තියෙන. ඔයගොල්ලන්ට ඕන නම් net එකට ඇවිල්ලා ගහලා එන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. හරි? කැමති විදියකට ඔයගොල්ලෝ ඒක කරලා බලන්න. හරි? ඉතින් ඊට පස්සේ user name කියන එකට ඔයගොල්ලන්ට ඔයාගේ නමත් එක්ක අංක දෙකක් වගේ ගහ ගන්න. හරිද? මෙතන user name එකට ඔයාගේ නම දැන් මම තාරක දිල්ෂාන් නම් තාරක දිල්ෂාන් කියලා ගහන්න එපා. මොකද මමත් මේ සයිට් එකේ මුලින්ම එහෙම ගැහුවා. ඒක හරි ගියේ නෑ. ඔයා මම ගැහුවේ සාමාන්‍යයෙන් තාරක 0.1 වගේ user name එකක් තමයි මම ගැහුවේ. ඉතින් ඒ විදිහට ඔයාටත් පුළුවන් මේකට user name එකක් ගහන්න. හරි? ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන පාස්වර්ඩ් එකක් දෙන්න. ඔයාලට මතක තියෙන පාස්වර්ඩ් එකක් දෙන්න කියලා මම ආරාධනා කරනවා, මතක් කරනවා. හරි? ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඔයා මෙතන country එක තෝරන්න ඕනේ. මෙතන ශ්‍රී ලංකා දාගන්න. මෙහෙම පල්ලෙහාටම ආවට පස්සේ සකුර ගත්තට පස්සේ මෙන්න මෙතන මේ තියෙනවා ශ්‍රී ලංකා කියලා. මෙතන ශ්‍රී ලංකා දාගන්න ඔයා. ඒ වගේම මෙතන referral code එකක් type කරන්න පුළුවන් අපිට. මගේ referral code එක තියෙනවා පල්ලෙහා description එකේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ code එක මෙතනින් type කරන්න. ඒ link එකෙන් ආවමත් සමහර විට ඔයාලා මෙතන code එක තියෙන්න පුළුවන්. ඒක තිබුණොත් එහෙම තියාගන්න. ඔයාලා එකට කැමති නැත්නම් මගේ referral link එකෙන් යන්න කැමති නැත්නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෙක් referral link code එකක් ගහලා මේකට login වෙන්න. ඉතින් මේකේ system එකට referral code එකකින් ඔයගොල්ලෝ මේකට join වෙන්න ඕනේ. මොකද මේක promote කරන්න ඒගොල්ලෝ බලාගෙන මේ අපිට giveaway එක දෙන එකක්. එහෙනම් referral code එක අනිවාර්යෙන් ඕනේ. ඉතින් පල්ලෙහා description එකේ වගේම පළවෙනි comment section එකෙන් තියෙනවා referral code එක. ඒක අරගෙන මෙතනට ගහලා ඔයගොල්ලන්ට මේකේ sign වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ email එක දෙන්න, වැඩ කරන email එකක් දෙන්න. මොකද මේගොල්ලෝ මේ
ඊමේල් එකට ඊට පස්සේ ඕගොල්ලොන්ට මේල් එකක් එවනවා ඒ මේල් එක එබුවට පස්සේ මේ සයිට් එකෙන් ඔයාගේ මේල් එකට එවනවා මේල් එකක් ඒ මේල් එක ඔයා ගිහිල්ලා කන්ෆර්ම් කියලා බටන් එකක් තියෙනවා ඒක එබුවට පස්සේ තමයි ඔයාට මේ සයිට් එකට ඇක්ටිව් කරගන්න පුළුවන් හැකියාව තියෙන මේ එක්ස්චේන්ජ් එක ඇක්ටිව් කරගන්න පුළුවන් හැකියාව තියෙන ඉතින් යූසර් නේම් එක පාස්වර්ඩ් එක ගහලා ශ්‍රී ලංකාව ලොකේෂන් එකට දාලා ඔයා ඊමේල් එක ගහලා මෙන්න මෙතනට I am not robot කියන එකට ටික් එක දාගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් මෙතන මේක දැම්මට පස්සේ ඔයාලට පොඩි වෙරිෆිකේෂන් එකක් ඒවි පින්තූර ටිකක් තෝරන්න උඩ දීලා තියෙනවා මොකක්ද තෝරන්න කියලා සාමාන්‍යයෙන් උදාහරණයකට ගත්තොත් දන්නේ නැති කෙනෙක්ට නම් උඩ තියෙනවා නම් බයිසිකල් කියලා ගහලා පල්ලෙහා තියෙන ඒ පින්තූර වල තියෙනවා බයිසිකල් හොයන්න පින්තූර තුනක් ඒක ක්ලික් කරලා ඔයා next කරන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට you agree with term of service කියන එකට ටික් එකක් දාලා sign up කියන එක ඔබන්න හරිද ඉතින් මේකේ sign up කියන එකේ බොට පස්සේ ඔයාට එනවා කෙලින්ම ඒගොල්ලෝ ඔයාගේ මේල් එකට මේල් එකක් යවුවා කියලා මම කලින් කිව්වා වගේම ඉතින් ඒ මේල් එකට ගන්න ඔයා යන්න ඕනේ ඔයාගේ මේල් බොක්ස් එකට ඒ කියන්නේ Gmail එකට ඔයාගේ යන්න ඕනේ ගිහිල්ලා ඒක එයාලා ඔප්පු මේල් එකේ තියෙන ඔයාගේ තුලට ගිහිල්ලා බලන්න කන්ෆර්ම් කියලා තියෙනවා අන්න ඒ කන්ෆර්ම් කියන එක ඔබන්න ඊට පස්සේ ඔයා මේ සයිට් එකට ලොගින් වෙනවා හරි ආකාරව රෙජිස්ටර් වෙලා හරි ඉතින් ඕක තමයි පිළිවෙල මේ සයිට් එකට ඔයගොල්ලන්ට රෙජිස්ටර් වෙන්න තියෙන ඉතින් මම කාලය යවන්න ඕනේ නැති හින්දා තමයි පොඩ්ඩක් වේගෙන් කියාගෙන ගියේ මොකද මේ වගේ දේවල් ඔයගොල්ලන්ට රෙජිස්ටර් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා හරි ඉතින් ඒ වගේම විශේෂයෙන් දෙයක් මතක් කරන්න තියෙනවා මේකේ ඔයාට App Store එක වගේම Google Play Store එකේනොත් ඔයාට මේකේ app එක ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔයා මෙතන රෙජිස්ටර් වුණාට පස්සේ අනිවාර්යෙන් මෙතන රෙජිස්ටර් වුණාට පස්සේ මම මේ කියපු concept එකම පිළිවෙලම කරගෙන එන්න referral code එක අර ටික හරියට දීලා ඔයා මේක රෙජිස්ටර් වුණාට පස්සේ ඔයා මේකේ app එක ගන්න. හරිද? app එක ඔයාට iPhone එකක් තියෙනවා නම් Apple එකක් තියෙනවා නම් ඔයාට App Store එකකින් ඔයාගේ Android phone එකක් තියෙනවා නම් ඔයාට Google Play එකකින් ගන්න පුළුවන්. ඉතින් මගේ Android phone එකක් තියෙන්නේ. මම Google Play එකෙන් මේකේ app එක ඩවුන්ලෝඩ් කරගන්නවා. හරිද? ඉතින් Google Play එකේ පොඩ පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට තියෙන Play Store එකේ app එක swaptobe crypto exchange කියලා තියෙනවා. හරිද? ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දැන් මම මේක ඩවුන්ලෝඩ් කරගෙන තින්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ open කියන එක දීලා මේක ඇතුළට එකපාරටම එන්න. ඉතින් ඔයා මෙතන මුලින්ම එනකොට සමහර විට මෙතන ඔයාගේ ඔයා අතන දුන්න email එක සහ password එක දෙන්න වෙයි මම හිතන්නේ. මට මතක නෑ හරියටම. ඉතින් ඒක ආවොත් දෙන්න ඔයාගේ email එක සහ email එක නෙමෙයි ඔයාගේ username එක මතක තියාගන්න ඔයා අතනට දෙන username එක සහ ඔයාගේ email password එක මෙතන දින මේකට login වෙන්න. මොකද අපි කලින් register වුණ හින්දා. ඉතින් ඔයාලට පේනවා මෙතන ආපු ගමන්ම ඔයාලට වැටලා තියෙනවා මැද උඩ මෙතන $50යි මගේ username එක යට තියෙනවා $50ක් කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මම කිව්වා $50ක්. ඉතින් ඔයා බලන්න $50ක් කියන්නේ රුපියල් 10000ක් වැනි මුදලක් ඔයාලට හම්බෙලා තියෙනවා මේක register වෙනකොටම. ඉතින් මේක මේ හරියටම අහගන්න වීඩියෝ එක skip නොකර. ඉතින් මෙයාලා මෙන්න මේ තියෙනවා මෙතන swaptobe coin කියලා මෙන්න මේ coin එක ඔයාලට පේනවා මෙයාලා දීලා තියෙනවා coin අපිට දීලා තියෙනවා 50000ක් හරිද ඉතින් මේ coin එක දීලා තියෙනවා අපිට 50000ක් මේකේ දැන් value එක $50ක් වෙනවා ඉතින් මේකේ මේ coin එකේ දැන් යන value එක තමයි මෙතන ඔයාලට තියෙන්නේ 0.7.0.1ක එක coin එකක වටිනාකම තියෙනවා ඉතින් එතකොට $50ක් ඔයාලට මේ වෙනකොට ලැබිලා තියෙනවා ඉතින් මේ වගේම මේ exchange site එකේ අපේ Binance එකේ වගේ ඕනම coin එකක් අරගෙන hold කරලා ඒ වගේ කටයුතු කරගන්න පුළුවන් හැකියාව තියෙනවා හරි ඉතින් මේක තමයි coin එක යාලා අපිට ලබා දෙන අපිට පුළුවන් මේක withdraw කරගන්න. ඉතින් අපිට මේක Binance එකට වගේම මේ විශේෂයෙන්ම කියන්න ඕනේ මේක ඔයා මුලින්ම withdraw කරගන්න ඕනේ Binance එකට නෙවෙයි. ඔයාට පුළුවන් Tron wallet එකක් හදාගන්න. ඉතින් ඔයා Tron wallet එකක් ළඟ නැත්නම් ඔයා යන්න YouTube එකට ගිහිල්ලා ගහන්න how to Tron wallet කියලා ඊට පස්සේ Tron wallet එකක් ඔයාලට හදාගන්න පුළුවන් හැකියාව තියෙනවා. Tron wallet එකට ඔයාගේ ඒකේ තියෙන link එක අරගෙන ඔයාට පුළුවන් මේකට දීලා මේකේ තියෙන $50 ඔයාලට ඒකට ගන්න පුළුවන්. ඒක Binance එක හරහා Binance එකට දාගෙන Binance එක හරහා ඔයාලට පුළුවන් ඒව USDT ඔයාගේ අතට සල්ලි ලබා ගන්න. Tron wallet එකම අවශ්‍ය නැති වෙන්නත් පුළුවන්. මේකේ ඔයාලට Binance එකේ ඔයාගේ TRX ඔයාගේ wallet එකේ link එක අරගෙන address එක අරගෙන මෙතනට දුන්නත් ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක ගන්න පොඩි අපිට ටාස්ක් ටිකක් කම්ප්ලීට් කරන්න තියෙනවා මොනවද ඒ කියලා මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඔයාලා එන්න මෙතන දකුණු අත පැත්තේ පල්ලෙහාම කොනේ දෙනවා setting icon එක. ඉතින් ඒකට ආවට පස්සේ මේ වගේ window එකක් තමයි ඔයාලට තියෙන්නේ. ඉතින් මේකේ ඔයා KYC එක කරගන්න ඕනේ. මොකක්ද මේ KYC එක කියන්නේ මම ඒක ඔයාලට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්නම්. ඒ කියන්නේ අපි identity verification එක කරගන්න ඕනේ. identity හෝ passport, driving license ඔය
තුනෙන් එකක් අපි මේගොල්ලොන්ට ඔයා අනන්‍යතාවය තහවුරු කරන්න ඕනේ. හරි. ඉතින් මෙන්න මෙතන තියෙනවා KYC කියලා මම හිතනවා ඔයගොල්ලන්ට පේනවා ඇති කියලා මම මෙන්න මෙතන ටච් කරනවා. ඉතින් මෙන්න මේ KYC කියන මේ ලැන්ග්වේජ් වලට උඩ තියෙන එක. ඉතින් මේක ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ටච් කරගන්න. ආවට පස්සේ ඔයාට මෙන්න මේ විදිය වින්ඩෝ එකක් එනවා. හරිද? ඉතින් මම මේකේ වෙරිෆිකේෂන් එක වෙන්න මේ වෙනකොටත් වෙරිෆිකේෂන් එකටත් මම දාලා තියෙන්නේ අප්ලෝඩ් කරලා තියෙන්නේ සබ්මිට් කරලා තියෙන්නේ. ඉතින් මම මේ විදියට ෆොටෝස් ටිකක් ගහගත්ත පිළිවෙල ඔයාලට පෙන්නන්න අවශ්‍ය නිසා මෙන්න මේ විදියට ඔයා KYC එකට ගියාට පස්සේ මෙන්න මේ විදියට තමයි ඔයාට වින්ඩෝ එකක් ඕපන් වෙන්නේ. ආවට පස්සේ මේකේ ලෙවල් කිහිපයක්ම තියෙනවා. හරිද? ඒ කියන්නේ වෙරිෆිකේෂන් කරන්න ලෙවල් කිහිපයක්ම තියෙනවා. 1 2 3 වෙනකන් තියෙනවා. මේකේ තව පල්ලෙහාට තියෙනවා. අපිට මුලින්ම මේ සල්ලි ටික අපේ අතර ලබා ගන්න අපිට විශේෂයෙන්ම ඕමනාව තියෙන මේ සල්ලි ටික අපේ අතර ලබා ගන්න. ඒක ලබා ගන්න අපිට මුලින්ම කරගන්න දෙන ලෙවල් 1 වෙරිෆිකේෂන් එක විතරයි අපිට කරගන්න ඕනේ. අනිත් ඒවා අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ මෙතන තියෙනවා කොළපාට වෙරිෆිකේෂන් කියලා එකක්. ඔයාට ඒක උඩ ටච් කරගන්න පුළුවන්. ටච් කරාට පස්සේ ඔයාට මෙන්න මේ විදිය වින්ඩෝ එකක් එනවා. හරිද? ඉතින් මෙතනදී ඔයාලට පෙන්නලා තියෙනවා ඔයාගේ ඩෙන්ටිය හෝ ඔයාගේ පාස්පෝර්ට් එක නැත්නම් ඩ්‍රයිවිං ලයිසන්ස් එක ඔයාලට මෙතනට දීලා මේගොල්ලෝගේ KYC එක අප්‍රූව් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතන පෙන්නලා තියෙනවා මේගොල්ලෝ ඔයා පැත්තක් පේන්න ගහන්නත් එපා, බොඳ වෙන්න ගහන්නත් එපා, හරියට මැච් වෙන්න නැති ඒවා දාන්න යන්නත් එපා. හරි විදියට මෙතන මේගොල්ලෝ ඉල්ල තියෙන විදියට good කියන කන්ඩිෂන් එක යටතේ ඔයාලට පුළුවන් මේගොල්ලෝ ඉල්ල තියෙන දේවල් දේ ලබා දෙන්න. ඉතින් මේ විදියට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන පල්ලෙහාට එන්න. තව පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට දෙනවා identification document කියලා. ඉතින් මෙතන මේ upload document කියන තැනවා ටච් කරගන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන verification කියලා ඊට පස්සේ එනවා වින්ඩෝ එකක්. මේකේ full name කියන තැනට ඔයාගේ identity හෝ driving license එකේ තියෙන විදියට ඔයාගේ full name එක, ඊට පස්සේ ඔයාගේ identity හෝ driving license number එක නැත්නම් passport number එක, ඊට පස්සේ ඔයාගේ phone number එක ගහද්දී ඔයා අනිවාර්යයෙන්ම ධන 94 ගහලා බිඳුව නැතුව ඔයාගේ අංක ටික මෙතන type කරගන්න. ඒ වගේම ඔයාගේ address එක මෙතනට ගහන්න. ගහලා ඊට පස්සේ තව පල්ලෙහාට එන්න ඔයා. ආවට පස්සේ මෙන්න මේ විදිහේ වින්ඩෝ එකක් තමයි ඔයාට එන්නේ. මෙතනදී ෆොන්ට් එක ඔයාගේ ඉස්සරහා මූණ විතරක් තියෙන ෆොටෝ එකක් මේගොල්ලෝ ඉල්ලනවා නිකන්. ඊට පස්සේ ඒක ඔයා මෙතනින් අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ ඔයාගේ මෙතනින් බෑක් සයිඩ් එකේ ඉල්ලනවා. ඉතින් බෑක් සයිඩ් එක ඔයා පිටිපස්සේ හැරලා ඉන්න ගමන් ෆොටෝ එකක් මෙතනින් අප්ලෝඩ් කරන්න. ඒ වගේම ඔයාගෙන් සෙල්ෆි එකක් ඉල්ලනවා. ඉතින් ඔයා මම මෙතන අප්ලෝඩ් කරලා තියෙන ඒ ටික තමයි මම මෙතන හයිඩ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඒ ටික මේ විදියට අප්ලෝඩ් කරලා මෙන්න මෙතන තියෙන පල්ලෙහා තියෙන send කියන cancel තියෙනවා, send තියෙනවා. ඉතින් මේ send කියන option එක ඔයාට බලන්න පුළුවන්. ඒ බෝඩ පස්සේ මෙන්න මේ විදිහේ ඔයාට window එකක් එනවා. ඉතින් we will process KYC in 48 hours කියලා ඉතින් වටලා දෙනවා දවස් දෙකක්. හරිද? දවස් දෙකක් මේගොල්ලෝ ගන්නවා. ඔයා මෙතන සබ්මිට් කරාට පස්සේ මේක මෙයාලා බලලා ඔයාලට මේක හරියටම හරිද නැද්ද කියන දේ මේ ඔයාලට නැවතත් කියන්න මෙතනින් වටනවා. ඉතින් ඔයා හරීම තොරතුරු දුන්නා නම් අනිවාර්යයෙන්ම මේ වෙරිෆිකේෂන් එක අප්‍රූව් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ මුදල් ටික ඔයාගේ අතට ගන්න. ඉතින් මමත් මේ වෙනකොට මේකේ දාලා තින්නේ KYC එක වෙන්න. අනිවාර්යයෙන්ම මේකෙන් සල්ලි ටික ඔයාලට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලට පුළුවන් මේක අදම පටන් ගන්න මේ වීඩියෝ එක බලලා. ඉතින් මම ඔයාලට මේක withdrawal කරන වීඩියෝ එකකුත් මේ සල්ලි අතර ගන්න වීඩියෝ එකකුත් ඉස්සරහට අරන් එන්නම් අනිවාර්යයෙන්ම. ඒ හින්දා මේ ටික දැනට කරලා මේ ඕගොල්ලෝ සබ්මිට් කරලා තියන්න ඔයාලගේ KYC එක කරලා තියන්න. එතකොට මාත් එක්කම ඔයාලට මේ මුදල ඔයාලගේ අතට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි. ඉතින් ඔයක තමයි අද වීඩියෝ එකේ මට කතා කරන්න ඕන උනේ. ඒ වගේම ඔයාලා ගාව පේනිය ඩොලර්ස් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මාව contact කරගන්න. බැංකුවට ගන්න එපා. රේට් එක අඩුවෙන් එන්නේ. මම එදා දවසට තියෙන වැඩිම රේට් එක ඔයාලට දීලා ඔයාගේ අතට දීලා බැංකුවට සල්ලි දීලා පේනිය ඩොලර්ස් ටික අරගෙන ඒ කටයුතු විශ්වාසනීයව කරලා දෙන්නම්. ඒ වගේම ඔයාලා අනිවාර්යයෙන්ම පල්ලෙහා ටෙලිග්‍රෑම් ගෲප් එක තියෙනවා අපේ. ඒක 2000කට වැඩි පිරිසක් ඉන්නවා. ඒකට අනිවාර්යයෙන්ම ජොයින් වෙන්න. මොකද එතනදී ඔයාලට එන හැම ප්‍රශ්නයක් ගැනම අපි කතා කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක තවත් යාළුවන්ට දැනගන්න අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. මොකද තනියෙන් වෙන්න යන්න එපා. මොකද මේ ඩොලර් 50 ඒ යාළුවටත් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා මේ වීඩියෝ එක යාට ෂෙයා කරලා මේක ගැන දැනුවත් කරලා හැමෝමත් එක්ක එකට ගමනක් යමු. ඉතින් වීඩියෝ එකේ ඔයාලගේ අදහස් ඔයාලගේ දෙන ප්‍රශ්න හැම එකක්ම කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එකට ලයික් කරන්න, channel එක subscribe කරලා bell icon එක all දාලා තියාගන්න. ඊළඟ වීඩියෝ එක notification මාර් එකෙන් ගෙන්න ගන්න. එහෙනම් ඉතින් අද මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අනිවාර්යෙන්ම අද වැඩේ පටන් ගන්න. මම withdrawal වීඩියෝ එක ඉක්මනින්ම අරගෙන එන්නම්. ඔයාලට සුබ දවසක්.